You ain't stopping me. Step aside, motherfucker. I said 23, go banana spree. You just set me free. VIP, walking easily, with so casually. Low PG, locked in mentally, that's a guarantee. Talk to me, numbers never lie. Add it up, that's me. I said 23. I said 23. Strive for greatness. එතැන ඉඳන් පටන් අරගෙන ඔබතුමාට මෙම නගරයේ ස්ථානයක්වත් නොදී අද වෙද්දී කළුතර දිස්ත්‍රික්කයේ සාර්ථකම ව්‍යාපාරිකයා වෙලා තියෙනවා. ඉතින් අනිවාර්යෙන් ඔබතුමාට වචනයක් ඇති මේ තරුණයාට කියන්න. නෑ, ඇත්ත වශයෙන්ම මේ තරුණයෝ මෙයා මේ වගකීමක් අරගෙනනේ තියෙන්නේ. මේ නමත් අලුත් මිස්ටර් ජූස් නේද? ඉතින් ඒක හොඳ නමක්. ඉතින් තරුණයෙක් වශයෙන් මම මේ බාර දුන්න මේ ගොඩනැගිල්ල එයා අලංකාරකරණය කරලා තියෙනවා. හැබැයි ඒකේ විශේෂත්වය මං දකින්නේ ඒක බොහොම සියුම් විදිහට වැඩි වියදමකින් තොරව කරලා තියෙනවා නේද? ඒක බොහොම විශේෂත්වයක් විදිහට මං දකිනවා ඈ. ඉතින් හොඳයි ඔයගොල්ලෝ මේ විදිහට පටන් ගන්න. දැන් ඔයගොල්ලන්ට පුළුවන් මේ ප්‍රචාරය කරන්න ක්‍රම තියෙනවනේ. දැන් ඉස්සර අපේ කාලේ වගේ නෙමෙයි නේද? දැන් ඔව් මේ ඔක්කොම තියෙනවා සමාජ මාධ්‍ය. ඔයාට තරුණ අතර ඔයගොල්ලෝ ඉන්නවනේ. කරගෙන යන්න, දියුණු වෙන්න. පහසුකම් මට පුළුවන් ප්‍රමාණයෙන් හදලා දුන්නා. තවත් පහසුකමක් අවශ්‍යයි කියලා මං දන්නවා. ඔයා කියන්නේ ඉස්සෙල්ලා. ඒක අපි මොකක් හරි කරමු. ඒක වෙන්න ඕන නේ. මට මේ පබ්ලික් නෝලෙජ් එකට. ඔව්. ඒක කරමු මොකක් හරි කරමු. ඉතින් සුබ පතනවා මම. ඉතින් මගේ මොන උදව්වක් ලැබෙයි. හරියට ලස්සන වැඩේ කරනවා මොකද? අන්න. අපේ ස්ටාෆ් එකේ ඉන්නවා මේ මෙම්බර්ස් ටිකක් ඒගොල්ලන්ගේ මේ පර්මනන්ට් මෙම්බර්ස් ටිකක් අපි අඳුරලා දෙන්නම් නේද? හරි? සර් කතා කළා. ඔව්. ආවේ නැද්ද ඒක? ඔව්, ඔව්. ආ,